කාලයකට දෙවි කෙනෙක් කාලයකට මිනිස්සේ කාලයකට තිරසනේ මේ ඒත් කියන්නේ ඔයා කියන හදන මේ අර මේ මේ අම්මා තාත්තර ජාතක නෝන කාල කන්නේ පඩත්තර ජාතියක ඔහොනට ගෙනියන ඔව් සොහොනට ගෙනියන ඒ කියන්නේ ඌ ගෙදර ටීච් එක ගෙනල්ලා දැන් එහෙම තමයි කියන්නේ අපේ ගම්බල ඉන්න මොට්ටමෝල් මීහරකුත් ගොන්හරක් ඔව් කියන්නේ එහෙමනේ බොහෝ විට මේ හොඳ දේවල් අගේ කරන්නේ නැහැ මේ පඩත්තලියෝ කරන බලු වැඩන आश्रय කාලයකට දෙවි කෙනෙක් කාලයකට මිනිස්සෙක් කාලයකට තිරසනෙක් කවුද ඒ තිරසනා කියලා ඇහුවොත් ඔබ වහන්සේ උත්තරයක් දෙයි කියලා මං හිතලා තමයි පන්සල් ගොඩ උනේ ආ හා එහෙමයි වෙයි තිරසන් ඒකෙන් මට තේරුන්නේ මොකද්ද කාලයකට දෙවි කෙනෙක් කාලයකට මිනිස්සෙක් කාලයකට තිරසනේ මේ ඒ කියන්නේ ඔයා කියන හදන්නේ මේ අර මේ මේ රණවිරු ගැනද පස්වාන් දහසකට බුදුන් දේවයන් වහන්සේ රණවිරු ගැන තමයි අපි හම් කරන්නේ ඒ කියන්නේ මේ මේ කාලකන්නේ පඩත්තර ජාතියක ඉන්න ඒ වගේ තිරිසන් තිරිසනේ මං හිතන්නේ ওই වෙලාවේ මේ අර අහිංසක රණවිරුවෝ අපිට හොඳ වෙලාවට හොඳයි උන් ලෙඩ වුණාම නරකයි කියන තැන ඉඳගෙන මල්වට මල් පූජ කරන්න මල් පූජ කරන්න මේ හාමුදුරනේ අපි යද්දි අර තියන්නේ ඒ කියන්නේ සොහනට ගෙනියන ඔව් සොහනට ගෙනියන ඒ කියන්නේ ඌ ගෙදර ටීච් එක ගෙනල්ලා දැන්න ගෙදර කඩෙල්ලු ගෙනල්ලා තියෙන හැමතරම ඒක තමයි ඒ කියන්නේ ඌ එතරම් වියදම් කරගෙන පුදු මාදරයක් තිබිලා තියෙන මාදරයක් තියලා තියෙනවා රණවිරුවෝ මේ රණවිරුවන්ට මේ ඒක කරන්න ඒක ඌට තියාගන්න ඕන වෙන තැනක යන්න වෙන්නේ තියන්න වෙන්නේ කාටද කියලා අහුවොත් ඉතින් අර අකුරු තුනේ නම තමයි කියන්න වෙන්නේ හැමතරම අනේ ඒක තමයි ඉතින් අයින්සක මේ මිනිස්සු දන්නෙත් නැහනේ ඕක හැමතරනේ කතාවෙන් කතාව තව කතාවක් තියෙනවා ආයෙ පාර්ලිමේන්තුව තියන්න ඕනෙලු නෑ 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 ඒ ගැන කතා කරන්න බෑ මේ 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 පිස්සු ඕනේ නෑනේ අපිට එහෙම කියන්නේ පාහමඳුරනේ පිස්සු වැඩක් නෑ පිස්සුන්ගෙන් අපිට කොහොමද වැඩන්නේ මම දැන් පේන්නේ එදා රුපියල් 5000 දුන්නා 5000 දීලා අනිත් පැත්තෙන් බාර කැරියා බාර කැරලා 5000 ඒ බාර කැරියා හාමුදුරනේ ඇඟේ පැත්තේ විටමින් එකක් ගන්න විටමින් ගන්න මේ විටමින් ගන්න අපේ උන් මේ සල්ලි ගන්න හැමතුමා හැමතිවරු ඒ කියන්නේ මේ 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 බාර කැර ගියා හාමුදුර අමුතු එනර්ජි එකක් එනවා මොන්න ඕනේ හාමුදුර දැන් එහෙම තමයි කියන්නේ අපේ ගම්බල ඉන්න මොට්ටමෝල් මීහරකුත් ගොන්හරක් උන් කියන්නේ එහෙමනේ මේ ඇඟ මේ හාමුදුර ඇඟපතරේ දෙනවා නර එකෙක් මන් දැක්ක මේ බොනෝ මේ ඌබීලා කියන මේ මාසෙක විතර බොන්න බැරුණා ඒ නිසා මේ කඩාගෙන පාර තියම් බොනෝ ඒ කියන්නේ ඒ තරම් අමාරුවක් තියෙන්නේ ඒ වගේ කාල කන්නේ තිරිසන්නු ඉන්නෝ මේ සමාජේ බාරක ළඟට ගියාම බලන්න පුළුවන් තමන්ගේ දරුවෝ බඩකින්නේ තමන්ගේ මේ ස්වාමි දියණිය බඩකින්නේ ඒ අතරේ ඉඳගෙන මුම් මොකද කරන්නේ අර මේ මේ මහයෝන්ගේ බාරකට ගිහිල්ලා මුම් රුපියල් 5000කට දීලා මේ මුම් කසිප්පු ගහනවා ආමුදුරොන්ට නිකන් අනිත් පැත්ත බලාගෙන කියන්නේ පුකු හොදනෝ වගේ ඇමති මණ්ඩලයේ අපේ මිනිස්සු ඉඳගෙන මං ඉතින් මෙහෙමනේ ඇමති මණ්ඩලයේ කියන්නේ මෙහෙමනේ ඒ තිරිසන් සමාජය තුල මේ සත්තු සර්පය වගේනේ කටයුතු කරන්නේ ඒ වගේ තිරිසන් සමාජය තුල තමයි අපි ජීවත් වෙන්නේ හැබැයි හාමුදුරේ 225ට 225ටම බලද්දි අපි හරි නෑ වගේ නේද නෑ 225ටම මනින්න ඕනේ නමුත් 225 ඇතුලේ මෙහෙමනේ අර පාලිත්තර පෙරඹ කියන්නේ හාමුදුරනේ දන්නවද ඔබ වහන්සේ ඔව් ආ දැන් මෙහෙමනේ වැසිගිලිය ඇතුලේ මැණික් ගලක් තිබුණ නොගෙන ඉන්නවද මම නම් ගන්නව නෑ ඒක තමයි ඒ වගේ තමයි මැණික් මේ වැසිගිලිය ඇතුලේ මැණික් ගලක් තියෙනවා නමුත් කරන්න දෙයක් 225 අතරේ අපි හැමෝගේම ආදරය දිනපු සමාජ ජාලා මාධ්‍යවල ආදරණ දිනපු
පාලිත තෙවරක් පිරුම ගැන මොකද ඔබ වහන්සේ හිතන්නේ මම හිතන්නේ මේ මිනිස්සු මේ හොඳ හොඳ වැඩකටසක් කරා ඉතින් ඒක අපි අගය කරන්න ඕන බොහෝ විට මේ හොඳ දේවල් අගය කරන්නේ නැහැ නේ මේ පඩත්තලයෝ කරන බලු වැඩ නම් අගය කරයි ඒ වුණාට හැමදේ බලන්න කුරංජන රාමනායකත් මා ආදරෙන් බෙදෙනවා නේද කතා කරන්නේ ඌ මේ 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 මොකෙද්ද ඌ මේ මානසික රෝගියෙක් ඌගේ අම්මා තාත්තත් නැහැ ඌ හැදිච්ච ඒ හැමදේට කේන්තියන්නේ නිකන් අර පොඩි හැමදේ අතවරලා කරාගෙන කතා වෙන සාමද ඒ කාරණාව තුල ඉඳන් නෙමෙයි මිනිහා මානසික රෝගියෙක් ඒ රෝගීන්ට උත්තර දෙන්න ඕන මේ අර මේ මෙහෙ වුණාට තියෙන මානසික රෝගවල අන්න ඒකින් ඒකට ගියේ පිස්සු ආට්ටු වෙන තෝ උන්ට ඔළුව හොඳ නැක දැන් ඔය මේ තියෙන කුණු වහ ගන්න තව එකක් කරනවා ඊගාව කුණු වහ ගන්න තව එකක් කරනවා අන්තිමට මුගේ ඔළුවට උඩින් කුණු පිරিলা එතකොට රංජන් රාමනායකට වැඩි මනාපයක් එහෙම නැහැ කියලාද ඔය කියන්නේ මන මම නම් දකින්නේ මම පෞද්ගලික මතේ මම ඒ චරිතේ මම කැමති නැහැ कोई वगे हसरी मद्दनिक वचने की अन्न को रंजन रामनायक रंजन रामनायक की अन्नी एक पैत की बेलो में मत तेरे ने उगे ने किया लेकिन सिंगल बास आवे तकुरु ने उठ अकुरु ने दा अकुरु ने वचन कुयान ने मत पटांगे ने दे अकुरु मुखक कतने किया ना देख उतने वगे खाल कन्नी में आमट के अन्दें जात के वर दीमा किया जात के वर दीमा हम दुरु ने अंतिम कतावट अंतिम वेलावट टग गाला हनुमा පොලිසියේ මේ දවස්වල ගොඩක් එක එක සුවඳවල් යනවා පොලිසියට ගියාම නෑ දැන් නම් පොලිසිය මේ දවස්වල දින රණවිරු ඇත්තටම හොඳයි පොලිසිය හමුදාව පොලිසිය ත්‍රිවිධ හමුදාව ඒ වගේම මේ වීරෝදාර වෛද්‍යවරුන් හෙදලන ධාරණේ පේචර්න් වතුර හැමෝම හොඳයි හැම කෙනෙක්ම හොඳයි මම දැක්ක දෙයක් තියෙනවා ඒ දැක්ක දේ තමයි හැමදාම OIC මහත්තයා DIG මහත්තයා SSB මහත්තයා ASP මහත්තයා සියලු දෙනාම ආශ්‍රය කරේ ගමේ ඉන්න කුපාඩියා. ඒතර කුපාඩියා නේ ආශ්‍රය කරන්නේ. කුපාඩිය ආශ්‍රය කරන්න හේතු සාධකයක් තිබහම. හේතුව ඉතින් යාගේ හේතුව තමයි මේ උගේ මේ දරුවා ලොකු ළමෙක් වුණාම වාහනයක් දෙනවා. මේ කන්න ටික ගෙනihin දානවා. ඊට පස්සේ ගෙදර තියෙන අඩුපාඩු ටික හොයා බලනවා. ඉතින් ඔය එතකොට කුපාඩියට තමයි උදව් කරන්නේ. අපිට උදව් කරන්නේ නැහැ නේද? ඒකත් ඇත්ත නේද හැමතරම. ඒව කරාම ප්‍රශ්න නේ. අපිට කරන්න ගියම් පන්සලේ හොඳ මිනිහෙක් ආශ්‍රය කරන්න ගියම් ඌට ඒව හම්බෙන්නේ නැහැ නේ. හාමුදුරුවෝ දකලා තියෙනවද පන්සලේ ඇතුළත තියන් ඔය උසස් නිලධාරීන් කියන කට්ටිය එක එක වැරදි වැඩ හැම කරනවා. එහෙමත් ඉතින් මම නම් ඇස් දෙකට දැකලා නැහැ. එහෙමත් ඇති ඉතින් මොකද සිවුර පොරවාගත්ත භික්ෂු වෙෂෙන් ඉන්න අයත් ඉන්නවනේ. ඒ ගැන ටොට්ටක් කතා කරන්නව හිතුණා. භික්ෂු වෙෂෙන් අරන් ඉන්න රහත් නම ගැන කතා කරන්න ඕනේ කියලා හිතෙනවා. ඒ කවුද? සමන්ත්‍ර බද්ද මහරහත් සාමෙන් වහන්සේ. කවුද කියලා රහත් වෙලා උන්වහන්සේ කියන ප්‍රසිද්ධ මාළිකාවල බවා කියන්න පුළුවන් ඔයාට කියන්න පුළුවන් රහත් වෙලා කියලා හාමුදුරන්ට පුළුවන් එරුදියෙන් උඩ යන්න මට බෑ මම බොහෝ දුරට යන්න මේ ත්‍රිවිල් එක කොහොම තියෙන වාහනයක තමයි යන්නේ මට විශේෂයක් කියවන්න හාමුදුරන්ට වාහනයක් තියෙනවා ඔය දෙ ත්‍රිවිල් එකක් තියෙනවා ඒ වාහනයක් තියෙනවා ඉතින් අපි ඊට මොකක් යනවා ඉතින් හාමුදුරගේ මාසික ආදායම කොහොමද අනේ ඉතින් මෙහෙමනේ අපිට ওই මිනිස්සු දෙන දෙයක් කාලා වෙන දෙයක් බලාගෙන අපි ඉතින් කඩේට ගොන නයින්ස් එක මිනිස්සු දෙන දාන ටික වළඳලා අපි මිනිස්සු වෙනුවෙන් දාඩිය වැටෙන ගන් සිවුරට අපිට පුළුවන් විදියට මේ මිනිස්සු හැමදාම උදේ 4 ඉඳලා හවස 8 වෙනකම් මගේ මේ පිම්බිමේ මම මේ මිනිස්සුන්ට රණවිරුවන්ට වෛද්‍යවරුන්ට රටේ නායකයාට ඇතුළු හැමෝටම මම හැමදාම සුබපතන දන් තමයි බෝධිමලුව පිම්බිම තුම් බෝධීන් වහන්සේ මේතර තමයි බෝධිමලුව බෝධිමලුව තියෙන්නේ ගාල්ලේ කුරුදුවත්ත හන්දිය හරියටම මැද තුම් බෝධියක් තියෙනවා මෙතන තුම් විශේෂත්වය ඒකයි. ඉතින් ඔබ වහන්සේගේ අන්තිම වතාවට අහන්නේ මෙච්චර ජරාම ජරා ජාතියට කියන්න පුළුවන් ජරාම වචනේ මොකක්ද හාමුදුරනේ? ජරාම ජරා මට ඉතින් හිතන අවජාතක කියලානේ. අවජාතක විතරද ඔබ වහන්සේ ගාව ඊට වඩා හොඳ වචන තියෙනවා. මේකට වඩා හොඳ වචන තියෙනවා. නමුත් අපේ අපිට තියෙන ආත්ම ගෞරවයක් තියෙනවනේ නේ. එහෙම ඒන මම හිතන්නේ ඕකේ හොඳම වචනේ තමයි මේ අවජාතක කියන එක. හේතුව ජාතකයක් නැති එකෙකුට ජාතකයක් නැති එකෙකුට ඌ ගැන කව මොන කතාවද ජාතකයක් නැත්නම් ඉතින් ඌගෙන් ඇති වැඩක් නැහැ නේ සමන්ත්‍ර බද්ද නායක හමුදරුව උන්වහන්සේ කියනවා උයාගෙන තම්බගෙන වවාගෙන කාපියව් හමුදරුනේ සිවුරෙන් ඉන්නකොට වවාගෙන කන්න ඕනද නැහැ මෙහෙමයි ඉතින් බුදුහාමුදුරුව අපිට දීලා තියෙනවා පාත්‍රයක් ඒ පාත්‍රේ දුන්නේ පිඬු සිඟාවටලා ධම්මල්ලාන එතකොට මෙවැනි වෙසන වෙන්න පුළුවන් බැමිණ තියාසාය ආපු වෙලාවේ රාතන් වංශයේ සුතුල් බවුවට ගිහිල්ලා කරකොල මේ සම්මත කරකොල කාලේ ජීවත් වුණා. ඉතින් එවැනි යුග එන්නට පුළුවන් නැති වෙන්නේ නැහැ. නමුත් ඉතින් මම හිතන්නේ ඒ කාර්යභාරය හොඳයි. අපි ඉතින් අමුඩ ගහන් කුඹරට බහින්න ඕනේ නැහැ නේ.
ඒ එක භික්ෂුවක්නේ භික්ෂූත්වය තුල භික්ෂූත්වය කියන්නේ මොකද්ද කුඹුරු කොටන එක නෙවෙයිනේ භික්ෂූතේ හොඳම උදාහරණයක් තියෙන බුදුහාමුදුරක තැනකද කියනවා යම් දවසක මගේම පාත්‍රයට අපේම අය පඳුරු එකතු කරගන්න යුගයක් උදා වේවි කියන්නේ ඉතින් දැනුත් එකතු කරනවා ඒක තමයි කියන්නේ එහේ කියන්නේ මේ අද කාලේ ගැන කියලා නේද බුදුහාමුදුරේ නම් මේ කාලේ වෙන්නේ නැති කියන්නේ නැත්තේ අපි හාමුදුරනේ දෙවනි කාරණය දෙවනි කාරණේ ඉවර වෙච්චලා දෙවනි කාරණේ අනු අංකය ඒ තමයි සමන්ත බද්ද හාමුදුරට අහසින් වඩින්න බලුවා ඒක ඇත්තක්ද හාමුදුරනේ මම දැකලා නැහැ අහසින් යනවද කියලා ඔය වෙලාවල් දන්නේ නැහැ හාමුදුර වඩන වෙලාවල් රහත් වෙලා කියන්නේ ඒක තමයි මං කිව්වේ ඒ වෙලාවල් දන්නේ නැති අර මේ යන වෙලාවල් ඇති උන්වහන්සේ අහසින් වඩින වෙලාව මම දැක හෙලිකොප්ටර් එකකුත් වඩිනවා මේ උන්වහන්සේගේ අර මේ එක එක එතකොට ඔබලා වහන්සේලා සීළු දෙනා සමන්ත බද්ද හාමුදුර කොන් කරනා වගේ දැනෙන්නේ නැද්ද නෑ ඉතින් මම හිතන්නේ උදාර මේ අනාගතයේදී මෛත්‍රී බුදුහාඳුරු බුදු වෙනකොට අර අපේ ගෞතම බුදුහාඳුන්ට හිටියේ පස්වග තවුසු ඔව් ඊට පස්සේ ආයි ආලාර කාලා මුද්දක රාම්පුත ඔය අය ඔව් පස්වග මං හිතන්නේ මේ ඒ අයත් එක්ක ඒ අය බණ අහලා සසර සුවපත් කරගත්තා වගේම ඊට පස්සේ ජටිලෝ හිටියනේ ඒ කාලේ දැන් මතු බුදු වෙන මෛත්‍රී බුදුහාඳුරත් එහෙම කට්ටියක් ඉන්නේ බෑ ඉතින් ඒ නිසා මේ දැන් ඒ කට්ටිය මේ සූදානම් වෙනවා පෙරපුහුණුව පෙරපුහුණුවක් ඒ කියන්නේ රියර්සල් කරනවා ඒගොල්ලෝ මේ මේ ආත්මේ ඉපදිලා ඔන්න එක්කෙනෙක් යනවා 5000ක් අරගෙන බුදුහාඳුර හම්බෙන්නේ මේ ඔයානේ මේ බුදු වෙලා තියෙන මම ඔන්න බුදුහාඳුර ඉතින් පෙළහර පාලා මෙවුන් අමාරුවෙන් দমনය කරන්න මම ඉතින් দমনය කරගන්න ලේසි නෑනේ দমনය කරන්න ඔය හේතු සාධක තමයි ඇති වෙන්නේ ඔව් දැන් මේ හැදෙන්නේ ඒ කොටස් ඒ කියන්නේ ඒ කොටස් ඒ ඒ කණ්ඩායම තමයි මේ යන්නේ කණ්ඩායම කණ්ඩායම මං හිතන්නේ මතු බුදු වෙන මෛත්‍රී බුදුහාඳුර හමු වෙනකොට අපේ සමන්ත බද්ද හාමුදුරලා කිරිබජ්ජඥානන්ද හාමුදුරලා ඊට පස්සේ මේ මේ ප්‍රසිද්ධ වෙන හැමෝම එක එක එකම ධර්මයනේ මේ එකම ධර්මයට නෙමෙයි රණ්ඩු වෙන්නේ එකම ධර්මයේ තියෙන නමුත් එකම ධර්මයට එක එකන රණ්ඩු වෙනවා ඉතින් මේවා දැකලාද මම දන්නේ මේ කොරෝනා විසණයත් ලෝකෙට මැති වෙලා යන්නේ මේ ධර්මයේ විනාශ වෙනකොට මිනිසුන් ගතිගුණ විනාශ වෙනකොට සබාධම් විනාශ කරනකොට ගල් කඳු කඩනකොට ගස් කොළන් කපනකොට අර මම කවදර බදුරුදින්ද කියන මොකද බදුරුදින් බදුරු එක ගස් කපලා ඔය ඉවරයි දැන් ගස් හිටවනවා දැන් හිටවනවා දැන් හිටවනවා දැන් මතක් කරලා තියෙන හිටවන්න ඒතර කපනකොට මේ ඇමති වරුන්න කට්ටියට දෙක් නැද්ද මේ කපන්නේ ඇයි කියලා අන්නේ ඒ ඒ වෙසනේ මම ඔබට උදාහරණයක් හොඳ උදාහරණයක් කියනවා එක තැනක සටහනක් තියෙනවා මෙන්න මෙහෙම සබාදහම ගහක් කතා කරනවා මේ ගහ කියනවා සබාදහම මොකද්ද මේ ගහ කියන්නේ ඔයාලා ගඳ ගැස්සුවේ මම මගේ ජීවය නැති කරේ ඔබ මගේ මේ ලස්සන පරිසරය විනාශ කරේ ඔබ. හැබැයි මතක තියාගන්න යම් දවසක ඔබේ මතු පරම්පරාවටම මම දඬුවම් දෙන දවසක් තියෙනවා. අන්න එදාට ඔබට සොයා ගන්න බැරි වෙයි කොතනද වැරදුණු තැන කියලා. ඒ වගේ අපි කරපු වැරදි වලට අම්මා මරන, තාත්තා මරන, දරුවෝ මරන, දරුවෝ මහපාරේ දාලා යනවා, හාමුදුරුවන්ට හිංසා කරනවා, හිරගෙවල් වල දානවා. මේ සියල්ල දරා ගන්න බැරි වුණ තැන තමයි ලෝකෙම අපිට මේ දුන්න ලෝකෙටම දුන්න දඬුවමක්. ඒ නිසා මම හිතන්නේ සත්තු නොවි තිරිසන්නු බවටපත් නොවි තිරිසනෙක් කියන්නේ හිතන්න බැරි මනුස්ස වර්ගය හැටියට හිතලා රණවිරුවෝ රණවිරුවන්ට පාවාඩ දාලා එවුන් සෙනෙහසින් රැකගන්න යුගයක් බවටපත් කරගන්නවා.